භූතානයේ පාරෝ නුවර පිහිටා තිබෙන ටයිගර්ස් නෙස්ට් කියන මොනස්ට්‍රි එක බලන්න ගිහිපු ගමන තමයි මේ අතරමඟ තැන් කීපයක ගත්ත වීඩියෝ තමයි මෙතන තියෙන්නේ. දැන් මේ තරම ඉතාම ළඟින් පේන හැටි. මේක කන්දක ඉතාම උඩ හරිම අපහසු ගමනක්. කිලෝමීටර් 6.5ක් යන්න තියෙනවා, ආපස්සට කිලෝමීටර් 6.5ක් එන්න තියෙනවා නැග්ම සහ බැස්ම. ඒ කියන්නේ හරියට පාරක් නෑ. සමහර තැන්වල පඩි තියෙනවා. හුඟක් තැන්වල හරිම අමාරුවෙන් තමයි යන්න තියෙන්නේ. මේක මීටර් 3120ක් උසයි මුහුදු මට්ටමේ ඉඳලා. සාමාන්‍යයෙන් කෙනෙකුට ගමනට පැය 6ක් 7ක් ගත වෙනවා. අපිට ඊටත් වඩා ගියා හිමින් නැවති නැවති ගිහිපු නිසා. යන මාර්ගයත් හරිම ලස්සනයි. ඔබට පේනවා මෙතන දිය ඇලි වතුර පාරවල් මේ වගේ ගල් පඩි තියෙන තැන් තියෙනවා. හොඳට සිමෙන්තියෙන් හදපු පඩි තියෙනවා. කිසිම පඩියක් මුකුත් නැති තැන් තියෙනවා. ඉතින් හරිම එක කන්දක් නැගලා බැහැලා අනිත් කන්දට යන්න.